සිය බස සිය බස සිය හඬ සිය හඬ එකට එකන අපේ ගුවන් විදුලිය සිය හඬ.com අන්තර්ජාලයේ සොඳුරු නවාතැන එදා වෑර්ලස් ගුවන් විදුලියේ මුවන් පැලස්සෙන් මොනරතැන්නෙන් පැමිණි වජිරලාගේ නූතන පරපුර අන්තර්ජාල ගුවන් විදුලි නාට්‍ය ඔස්සේ නවමු ලෙසින් සපැමිණ නැවතත් ශ්‍රාවකෝභයේ පරිකල්පනය අවදි කරන වගයි. සියහඬ රඟ මඩලේ අප විසින් ගුවන් විදුලි නාට්‍ය කලා කේතෙහි සයිමන් නාට්‍ය කලාවේ නවමු බීජ වපුරනු ලබන වගයි. සියහඬ සෞර්ධේනි, ඔබට මේ ඇරයුම එහි නැවුම් අස්වනු නෙලා ගන්නටයි. ශ්‍රාවකයින් ප්‍රේක්ෂකයින් කරවන ප්‍රේක්ෂකයින් සජීවී සාක්ෂිකරුවන් කරවන අසිරිමත් පිඳුම් පව හරහා කාලත්‍රේ සංචාරයක් වෙතයි මේ සියහඬ වේදිකාවේ තිරය විවරවන්නේ. දෙවැනි නාට්‍ය දිගහැරුම සදාහරිත ඉඩෝර සිහිනය සත්ත සත් විසිවන දිගහැරුම මෙතැන් සිට. විචාලි මෑණියනේ, මේ බලන්න ඉතින් ආයුබෝවන්ට මේ සිද්ධ වෙලා තිබෙන අරුම එක මහත. නැතිවනේ ඈත ඉසව්වක තිබෙන රහස් ගලු ගුහාවක ඇතුල් ගැලි ඉතා අර නියතුණු ස්වාමි නැමෙද මේ ඉන්නේ. සිවරම් මේ ළඟ විදහාමිනේ එක්ක එතනට ගිය ලෝකි ගුරුතුමීගේ ඇස් ගෙලි දෙක එළියට පැන්නේ නැති එක විතරයි ඒ දර්ශනය දැකලා. උන් දැට හීන්දාදියක් දාලා ඔන්න හපුචා, ඒ අරුමේ දැකලා එහෙම නූනා නම් තමා පුදුමේ. ආහා, අපිත් විගහින් කිලිටු කරලා බලමු බයිබුවන්ට ඒ මුඛය ඒ අරුමි කියලා. සත්ත සත් කේ විදහාමනේ මේ ලෝකෙට ගියා තියෙන්නේ වාචාරයක් නොච්චුනා හේ. ආහා, ඔන්නතනි වාඩි කරාපන් ඔය නෑඹිව. එක පාරටම පින්නාපික වැරදිද මන්දා? මද පමණකට හරි මේ විස්තරේ ලෝකෙට කියා දීලා එක්කාසු කරන්න වෙන්න තිබුණේ. මං කියෝනේ උඹට වෙදාන්නේ ඔය ටික. ලෝකි ලෝකි. ස්වාමී. හා හා ලෝකි, සිහිලවා ගනින්. ලෝකි, උඹට මාව ඇහෙනවද? ඇහෙනවා. එහෙන දේනම් මොක පේනන දේනෝ පුරස්නේ. හා, මොන වෙයි බොට පේන්නේ? කියාපන් ලෝකි. දෙව් ගුහාවේ මරණ ස්වාමි, දෝන ගඟේ පා කෙරුව ස්වාමි, අන්න අතන අර අතන ඉන්නේ අර මරණ ස්වාමි. ඒ මරණ ස්වාමි සුකල්මක දෙයනේ, වෙදහාමිනේ වෙදහාමිනේ. හපුචා, සිවරන් කුරුණාසේ අන්න අතන ඉන්නවා ස්වාමිගේ මල අවතාරේ. වෙදහාමිනේ, ඔන්න ඒ ලෝකෙට මතුරලා හොඳ බයින් අතු පාරක් දීපන්. පුචා, ගහන්න නම් එපා, ගහන්න නම් එපා වෙදහාමිනේ. ඔය යකඩ අතකින් ගහන්න නම් එපා. මට සීය තියනවා වෙදහාමිනේ, මා දිහා නෙවෙයි අර බලාපන් අන්න අතන ස්වාමිගේ අවතාරේ ඉන්නවා. ඒක මට විතරද පේන්නේ කියලා කියපන්. උඹට විතරක් නොවේ බලා, අපිටත් පේනවා. සුකර්මක දෙයනේ ඇතියන්ත. ඉතින් මොනවා හරි කොරාපන් වෙදහාමිනේ, අපි සේරොම දැන් අනතුරු වෙනවා. නෙහේ විකාරන්ත හිටහන් ලෝකෙ, ඒ අවතාරයක් නොවේ. මොනවා ඌ ලෝකෙ, උඹ මෙච්චර තිගැස්සේ කියලා මං හිතුවේ නෑ නේද?
බයනොවී කොහොමද එදා මහ දෝන ගංගාවේ ඈතට අවසංගමන්ගේ ස්වාමිගේ අවතාරේ අද මෙතන අවතාරයක් නොවේ කීවනේ බුර ලෝකියෝ ඒ ඉන්නේ ස්වාමි තමා සුකර්මක දෙවියනේ ඒ කොහොමද එහෙනම් මේ පැන් කට්ට තොල ගාන ගමන් අහගම් බලයිදා මහ ද්‍රෝණ ගංගාවේ පාකොරල යවුව ස්වාමිව සිවරම් ගුරුන්නාන්සේ පහලින් ගොඩ අරගෙන මෙතෙන් දැන්නාවා මොනෝ හැබෑට ඔව් ඔය ඉන්නේ ස්වාමි තමා මොකෑති මේ මලමිනිය මෙතන තියන් කරන්නේ මේ මැදි මහ වනමැද්දේ මලමිනිය හෑ මලමිනියක් නෙවෙයිද එහෙනම් එදා ස්වාමි මැරුණේ නැද්ද හැබෑටම උඹම කියාපන් සිවරම් ගුරුන්නාන්සේ හපුචා පේනවනේව මේ ලෝකී මේ අහන පුරස්න කන්දරාව මං අහන්නේ ස්වාමි මැරුණද නැද්ද මේ හැපියන් තියෙන්නේ ස්වාමිගේ මලමිනියද නැද්ද ලෝකී මේ අහගන්න හොඳ මං අහන්නේ සිවරම් ගුරුන්නාන්සේ කියාපන් මට මේ ස්වාමි මැරෙලද නැද්ද අපෝචා හැබෑවටම ඔය ස්වාමි ජීවත් ඉන්නකොටත් එවිදින මලමිනියක් වගේ නෙවෙයි දැන් කොහොමයි ඒකේ වෙනසක් හොයන්නේ ති ලෝකී කටපියන් අහගම් මෙන්න වැහුවා ලෝකී මේ මලමිනියක් නෙවෙයි මේ ඉන්නේ ස්වාමි හා මෙරිලා නේ ජීවත් තුන්තරද ජීවතුන් අතරත් නෑ අපොච්චා මේ බලහන් විදහාමිනේ මේ බලහන් සිවරන් ගුරුන්නාන්සේ කියන පරාරුව බලහන් විදහාමිනේ මැරිලත් නෑලු ජීවතුන් අතරත් නෑලු ඒ මොන පරාරුවක සද්ද ඒ කියන්නේ කියහන් විදහාමිනේ හැබෑව හැ ඒ කියන්නේ ඒ දෙක අතර හරියට හරි ඔය තේරුණේ දුටුවානේ වද විදහාමි මං කීවේ ලෝකිදාස් මුන්දට ඒ වගේ තේරෙන මං ඒකනේ කීවේ ඒ කිව්වේ එක්කාසු කරන් එන එකේ වරදක් නැහැ කියලා හපුච්චා මේ මොනවා කියනවද තේරුනේ නැහැ සිවරං ගුරුන්නාන්සේ මට මේ ලෝකෙ දෙයක් තේරුනේ නැහැ මං හිටියටත් වඩා පැටළුණා නෙමෙයි මොකාටද මැරුණෙත් නැතුව ජීවත් වෙන්නෙත් නැතුව ඉන්න හැකි හැබෑව කාටවත් බෑ එහෙම ඉන්න ඒකනේ කාටවත් එහෙම ඉන්න බැරි වුණාට සිවරම් ගුරුන්නාන්සේට පුළුවන් ඕනේ නම් ඕනේ එකෙක් හැම තියාගන්න ඕන හැබෑව මියෑදිලා හෝරාගාන යන්න ඉස්සෙල්ලා සාත්තුව කළොත් පුළුවන් බොල සාත්තුව මොන සාත්තුවද මැදුම්කාරම් සාත්තුව හැබෑවට එහෙනම් මැදුම්කාරම් කී කියා උසද හෙව්වේ ඒ මැදුම්කාරම් කියන්නේ සාත්තුවද හැබෑව කහතෝවිත්තං කතිය රූපමල් හැම එක්කාසු කොලේ මැදුම්කාරම් සාත්‍රු හොජා වෙන තමා ලෝකේ සුකර්මක දෙයනේ මේ මොකෑ බොල ඒ පාර එතකොට ස්වාමි මරා දාන බව සිවරම් ගුරුන්නාන්සේ කලින්ම දන්නවා ඒ මොකක්ද ලෝකි ඒ හරුපේ ස්වාමිට මේ විනේ කැඩෙන්න කලින් නෙවෙයි ඔය ඖෂධ හොයන්න පටන් ගත්තේ හැබෑව ලෝකි ස්වාමිට මේ විනේ කැටෙන්න කලින් නෙවෙයි අපි ඖෂධ එක්කසු කරන්න පටන් ගත්තේ විදහාමිනේ ඒ පාරම කැන්නේ හිනාවේ බොල ලෝකියෝ ස්වාමිට සාත්තු කරන්න නෙවෙයි බොල අපි මැදුම්කාරන් සාත්තුට සූජානම් වුණේ ස්වාමිට මේ විනේ කැඩුන නිසා ස්වාමියෝ ඉස්සර කරගත්තා මොනවා ඒ කියන්නේ බොලා වෙන කවුවත් මියෑදෙන එක බලාපොරොත්තුෙන් ඉඳලා තිබෙනවා මොකක් බලාපොරොත්තුෙන්
ඉඳලා තිබෙනවා කීවේ ලෝකෙ මේ දුන්කාරන් සාත්තුව කරන්න වෙන ගොබිලියෙකුගේ මරණයක් බලාපොරොත්තු වෙයි මලමිනියක් මලමිනි කුණු නොවි තියාගන්න කරන කර්මයක් නෙවෙයි බර ලෝකෙ මැදුම්කාරන් සාත්තුව කියන්නේ එහෙනම් මැදුම්කාරන් සාත්තුව බොහොම දේවලට යොදා ගන්නව බලා අපි සූදානම් වෙන්නේ වෙන දෙයකට ඊට වඩා වැදගත් කටයුත්තකට ස්වාමිට මේ විනය කැටවෙන වේ යතරෙදි ඒකයි අපිට ස්වාමිගේ හට හැරෙන්න උනේ හැබෑවට තව මොනවද කරන්න හැකි මැදුම්කාරන් සාත්තුවෙන් සුවරංගුරුනාසි අනේ මේ මේ ස්වාමිට කරපු මැදුම්කාරන් සාත්තුව දැකලා වෙච්ච මේ විලම්බෑසිය අදට තිට මදිද බොල ලෝකෙ හැබෑවට අනෙක් දේවල් කීවොත් තිට මොනව නොවේද හැබෑව ඒ හරිය පසෝ කියෝ මේ දහමින් දැන් මේ ස්වාමිට මොකෑ වෙලා තිබෙන්නේ ස්වාමිට මොනව කරන්නද තනන්නේ මේ උබල ඒක හැම නෑ කියලා පිළිතුරු දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නෙවෙයි බලන් ලෝකෙ ඔන්නෝම ඩිංගිත් අගම විවේක ගන්න විදහාමි කෝ ගනින් බොලාව යගෙන ආපු ඖෂධ සත්ත්ව සාත් ඊකනම් මහා අරුණයක්ම නිහින්නම් ආයි වුවන්න ඊ රහස් ගුහාව ඇතුලේ ස්වාමිගේ දේහය ඖෂධ උරුවක බාවලා සිවරම් ගුරුනාසි විදහාමිනි ඔය කියන මැදුම්කාරල් සාත්තු කරන සූචනම් වෙනවා වගේ මැදුම්කාරම් සාත්වෙන් මොනව වෙනවද කියලා බලන්න හැක්නම් අකි නැත්තයි වුවන්න හොඳා හොඳා අපි ආයෙත් එතනට ඉමු ගල් මාලිගයට ඩිංගල් කොට වැදිලා එතන බුරන්ඩි ලැත්තු බුරන්ඩි ලැත්තන්ගේ මායිය හිමින අක්කන්ඩි රුකි සිම්බු සුංගි එතකොට දතුල ඉන්නව ඊ ඇයෝ මක්කද මන්ද කතිකාව කොන්න अरे मामा सर खंडवरों की नित्य अप्पे आयो अलग दिन उनके नहीं अन्य अम्मपा मटो कुं अहुनो छेना ये वकुरंड कलिंग अलग अन्य पेपर लेतो मगे ये इन्ना वाचारियों उससे करने तो हेटा बाम बोला सेम्बो अलग अन्य तबा बोला बाते दादा करने खंडवर टकी नित्य ब किना नंगितिंग මොකන්ද මොකන්ද සෙම්බෝ උඹ ගිලගත්තේ හැබෑවට හිමිනෝ ඒ මොකෑ ඒ හරුපේ කවුද ඒක කොරේ උඹ දන්නවද සෙම්බෝ ඒක මොකයි බොල සෙම්බෝ තා මාදිහා බලන්නේ ඉතින් ඒක මං කියන දෙයක් නෙවෙයිනේ එහෙනම් කවුද කියන්නේ මිමි පහලයි ोनवे एक तमा कांडी किया गया सिंबो किया गया मी बुरा निलेतो करा किया लने किया ने सुकार्म का दे ये ने है बेहद मालांडी मैंने मुकाय में माध्यम गिनने के बारे में हम ඒ මයි දෙයියෝ ඒ වගේ වැඩක් කොලේ මහවාසලේ සෝලි වැටෙන්න ගත්තාම ලේසි පාරු වෙනවද හොඳ වැඩේ හිමිනෝ හොඳ වැඩේ
මන්නම් කියන්නේ ඕකුන් එක්කම ගිනි තියන්නයි තිබුණේ. හපුචා මේ මොනවද උඹලා මේ දොඩවන්නේ? ගිනි තිබෙන්නේ බලන්නා. එහෙනම් කවුද කොල්ලේ? කෝරා එකලවුවනේ වැකරවන්නේ ඇත්තේ. හොඳ වැඩේ ඕකුන්ට. මොකෙක් ලව්වවත් මම එහෙම දෙයක් කරෙවෙන්නේ නැහැ බලන්නා. එහෙනම් මේ සිම්බුරාල් කියන්නේ පහලිත් දෙවියන් කියනවා කියලා. ඒක දෙන්න. ඒක දෙන්න. ඔව්ව කරන්නේ අහු වෙන්නේ එහිමිනෝ. ඊග්නි ඊග්නි. කොකද? නේ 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 කොකවත් නේ. නොකලානම් මුකෑම කලබල වෙලා. කලබල? කලබල වෙන්න මොකටද? එහෙනම් මයි දෙයියෝ මේ මුකෑ හින්දාලිය දාගෙන කවදාවත් නැතුව. හෙම්බේව දාලා දාලා. මහ පුදුම දේවල් නොව මේ පිනුපාවෙ වෙන්නේ. හැබැව හැබැව. පුදුමයි නේ? බෝලල්ලා මාත් මේ පුදුම වෙලා ඉන්නේ. මේ බලපල්ලා මම පුදුම වෙලා ඉන්නේ. උඹලා හිතන් ඉන්න මට මොනව වෙලා ඉන්නවා කියලාද? මේ පුදුම වෙනවා බලන්. පුදුම වෙනවා. මේ සරගමට හින්දාඩිය දානවා බලල්ලා. ආ අපින් පුදුම වෙමු මෙනිකේ. අපින් බුරන්ලෙත්තත් එක්ක පුදුම වෙමු. පුදුම? පුදුම නොවේ දැන් වෙන්නේ වෙන්නේ. මන්නම් කියන්නේ මොකකොලත් ඒ වැඩේ හොඳා. කොරාපුන් ගිනි තියලා තියන්නේ අරතුන්ගේ කඳුරට නෑයි. මගේ ඉහට බලල්ලා. මගේ ඉහට. සම්බු. මෙන්න මගෙත් එක වරන්. ඒ කොහෙද පුරන්නේද්දු? තාට්ටයෙන් කාරි නෑ. මොරම අපසින්. දෙදලට කියා ගියා ඔය මලිලව පාස් කරන්න කියලා. වාස්තවෙන්. දොතුළු හොත් කරොබ්ජේ ඔය බොත්තමයි. මේ මෙතන ඔතන තමා බල හොත් කරොබ්ජ විකින් මේ බුරල්ලෙත් තංගි ඉසෙන්න බාචාරිය උසගන්නේ තෝ. මේ මෙතන සුංගියත් ඉන්නවා නෙමෙ. කඩුල පාත් කරන්න කියලා නෙවෙ ඔය කියන්නේ දදුළු. අප්පුචා කියන්නේ පැයි බුරන්ඩි ඇත්තෝ. කොහෙද මේ ගාටන්න තනන්නේ? මාත් එන්නද? උඹෝ මොකටේ යන්නේ? ආරක්ෂාවට නෙව. තියාගන්තගේ ආරසව. ගල් මාලිගේ ආරසව කරන් ඔන්න හැන් හිටු. අයින් යන් කිව්වේ. ඕ හකන් ඔය මලිලා වස්තරේ. අපොයි ඒ ගැස්සෙල්ලට මගේ බුංගා ආයුධ කිසුක්ුණානේ පඳුරට. ඉතින් මං කීවේ සුංගි නැන්ද බලපංකෝ ආරක්ෂාවෙපැයි බුගන්දි ඇත්තොන්ට. උන්ද බලාගන්නේ නැත උන්දගේ අරස්සාව. උඹ උන්දගේ උදහසට ලක් වෙන යන්නේ නැතිව වීගහින් ඔය කඩුල වසා පන්ද දුලලමයෝ. අඩුල්ලටම නාකිගෙන ජීවිත. මේවා අපේ රාජකාරි නෙව දදුලෝ. මං මේ ඉතින් අපූරුවට ගල් මාලිගේට නාකි වෙලා තියෙන්නේ. මොකෑ මට වරදක් වෙලා තියේද? වරදක්? වරදක් වෙලා නැති එක නෙව කාරණේ. නිසි වයසේදී වරදක් වෙන්න ඕනේ නෝයේද? වරදක් නොවි ඔහේ නාකි වෙනවා. ඔහේ නාකි වෙනවා. නොදකින් මේ ජීවිතේ. ආ එහෙම කියනවද ළමය? එහෙම කියනවද? එහෙම නැත්තම් කොහොම කියන්නද? මෙව්වා මෙසේ මෙසේ රාජකාරිද දරුවෝ. හැම පිනු පාවේ කොටම තියේද මේ වරම? කඩුල්ලටම නාකි වෙන වරම. අපුචා එහෙම කියන්න එපා දරුවෝ. ද
දැන් බලාපංකෝ බුංගයුදේ අතට ගත්තම උඹේ ඔය තියෙන තේජස තේජස ඉතින් මක්කටද මේ කඩුල්ලට තේජස පෙන්නල මක්කටද සුගිනෙන්දි උඹට එතකොට අර අර චෝබුරු නාම්බුන්ට මගේ තේජස බලන්න එනෝද එකෙක් ගල් මාලිගෙට ආවත් එන්නේ එක්කවල නිල දරුවොද මොකුන්ද මරුවෝ උන්ට තේජස පහන්න හැකිද මට හැබැයි බුගන්ඩි ඇත්තන් අවසර දෙනවා නම් දනීමම් පාන හැටි තේජස මාත් කැමති නිවසුන් ගිනෙන්දේ පිනු පාවේ අවිදලා අහකලා මගේ තේජස පහන්න කොහෙද දෙනවද මට නිවාඩුව උන්ට තේජස පාලා මකටේ උන්ට තමා පාන්නෝනි උන්ට තමා මුඛා නැත්තම් අර මහවණේ ඉන්න බාමණින්ට වනචාරින්ට තාත්‍රිකයන්ට අලින්ට පොටින්ට වලසුන්ට උර්කයින්ට නරින්ට ඌරන්ට උරුලෑවන්ට තෑවන්ට නයින්ට මුගටින්ට ඇති ඇති ටිකක් හුස්ම අරන් හිට පන්දරුවෝ හුස්ම තමා අනික සුන්ගි නැන්දේ දැන් දැන් පිනුපාවෙ මක්කයි මේ වෙන විලම්බෑසි මට රාජකාරි කොරන්න දුන්න නම් දනී කොරන හැටි උඹටත් වෙලාවක් නෙයි පෙළහර පාන දරුවෝ අව් අව් එයි දත් වහල්ල හැලුණ කාලෙක ඌලං කිරිස්ම ඩිංගිත්තක් මං උඹට එන්න එන්න ඕනෝම හිටි ඔන්නෝක විතරයි නෙන්නේ මට තියෙන එකම සැනසීම ඩිංගිත්තක් නොවේ යහමින් ගෙනින් යහමින් අද පොනවා වැටෙන්න අම්මපා මෙතනම වැටෙන්න සත්‍යසත් ඔන්න මුරන්ඩිලත්තු සෙම්බුරාල් එක්ක තකහනකින් ගුහින් තියෙන්නේ වෙන කොහෙවත් නොවේ ආයිබුවන්ද ඉසුරන් එක මුලිච්චි වෙන්න අපි එපිකම් කරලා බලමු ඒ මක්කටයි කියලා එහෙම් පිනුපාවගේ සම්බ සකලම නාම කම්බස් තුනානේ වසුද්දෙන් ඒ මදුකට දැන් අර මහවාසල කඳුර මොකා මොකා හරි ගිනි තියාලා මේවා ඉවසන්න බෑනේ මුරන්ඩිලත්තෝ බෑනේ ඉන්නම බෑ බෑ මොකක් නේ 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 මං කීවේ මුරන්ඩිලත්තන්ට ඉවසිය හැකිද මේවා බෑ තමා බොල බෑ ඒ පිනුපාවට එහෙම කරන්න දෙන්නේ නැහැක කියාගිය සෙම්බු කියාගිය බෑනුවේ බෑනුවේ හැබැයි එක්ක අපි අර පොරහැත්ත අහු කරගන්න ඕනේ අපිට බැරි එකේ මහ වාසල් දරුවන්ට ඒ කාර්ය කරලා දෙන්න කියලා බල කරන් අපිට බැරි නෑ බොල සුරං මං අතාරින්නේ නැහැ ඔකන් කොහොම හරි අල්ල ගන්නවා නේ ඒක නෙවෙයි සුරං එක මොකයි මුරන්ඩිලත්තෝ පිනුපාවේ සියලුම නාඹු නෑම්බි වගේ බොගේ බහට අවනගයි නෝයේද එහෙමයි මුරන්ඩිලත්තෝ උන් එකපයින් ඕන දෙයකට එහෙනම් ඔන්න සුරං එක උඹට පිනුපා වෙනුවෙන් යමක් කරන්න වෙලාව ඇවිල්ලා ඒ මොකෑ මුරන්ඩිලත්තෝ වරෙන්කෝ මේ ඩිංගිත්තක තුල් කැමට ගම්මානි වෙනුවෙන් නම් හා ඉති සත්‍යසත් ඒ කතිකාවට ඇහුම්කන් දෙන්න අපට අවසර නෑ වාගේ ආයිබුවන්න මෙතන ඉතින් කාලේ නාස්ති නොකර අපි යමු පහලිද්දෑව ආට මුගා වෙන්නේ කියලා විපරම් කරන්න. ඔන්න පහලිද්දෑව ඈතින් පේනා ලෝකුරු රටටයාගේ ගෝලයා ඉන්නේ ජවරා. ආන්න ඒ ජවරා ඒක ජාසියට මුලිච්චි වෙනවා ඒ මග. අපුචා අර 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 මොකෑ සෙනක කන්දරාව පහලිද්දෑවෙත් කහසු වෙලා ගම්මාන වෙනුවෙන් නොවැ මොකෑ මොකෑ මේ කඩිමුඩියේ මේ ජවරමලයෝ ඔහොම හිටින් අනේ ඔම හිටින් ගොබිලෝ ඔහොම ඩිංගිත්තක් හිටහන්කෝ කිව්වාම
එහෙම කෝ ජාසියෝ මට සුනංගු වෙන්න බැරුවා මට රාජකාරියක් තියෙනවා රාජකාරියක් ඔව් මට පෙවරුණු රාජකාරියක් මොනවා මොනවා එහෙනම් බුරන්ඩිලත්තෝ උඹටත් රාජකාරි පවරනවද බලන් විකාර හුන්නගේ රාජකාරිය හෑ බුරන්ඩිලත්තන්ගේ රාජකාරියක් නෙවෙයිද විකාර උන්දගේ රාජකාරිය කොලානම් අපිට මෙහෙම වැඩ තේරමට අවත්තලා අතන මෙතන එක්කාසු වෙන්න කාලේ නාස්ති කරන්න වෙයිද හෝ ඒක තමයි බුරන්ඩි නැත්තං රාජකාරියක් තියේනම් මාවනුව යොදවන්නේ නැතිව මේ ගම්මානි සාමාන්‍ය කිකාට කියාවිද උන්ද ඒව නෑනි හා මට තේරුණා එහෙනම් මහවාසල නිලදරුවන්ගේ රාජකාරිය ඒකයි උඹගේ මේ රාස්නේහන හේ මහවාසල නිලදරුවා උන්දලත් එක්ක අපිට මොන පෑහිමක්ද බල ජාසියෝ එහෙනම් මොන වාචාරියකේ රාජකාරියකට දොල ජවරුඹ මේ ගාතන්නේ හදිසියේ එහෙනම් අහගම් අපේ රටනිරාලගේ අනට පහලි හැත්තෑවේ රටනිරාලගේ රාජකාරීට මම මේ ගාටන්නේ මොන උන්දට රාජකාරී පවරන්න නැහැකේ කවුද උන්දට නිලතල දුන්නේ බුරන්ඩිලත්තද බුරන්ඩිලත්තන් උන්දර නිලතල දෙන්න ඕනේ නෑ බල ජාසියෝ එහෙනම් මට මේවා තේරෙන්නේ නැහැ ජවරෝ පේනවා නේද අර පහලි හැත්තෑවේ රැස්සලා ඉන්න පිනූපා සෙනඟ කන්දරා ඔව් ඔව් පේනවා පේනවා අන්න උන් තමා නිලතල බලතල දුන්නේ උන්දට මොක උන් දුන්න ඒ කොහොමයි ඒ එහෙනම් අහගම් දෙපාරක්ම ගම්මානේ කොල්ල කෑම මේ ගම්මානේ හැම පිනූපාවෙත්ම අඩු බාණ්ඩායි තම වැඩා උඩ කාසි මුතු මැණික් සේරෝ මතපත ගාගත් ඕ ගුරන්නේ රැලතෝ ඔය හොයලා දුන්නද? එහෙන් කවුද මහවාස නිලදරුවන් කඳවුරු ගිනිබත් කරලා? ඒක කරලා තියෙන්නේ ගුරන්ඩි රැලත්ත කියලා ආරංචි. මොනවා? ගුරන්ඩි රැලත්ත? ඈ? නැත්නම් දැන් එව්වට මහවාසලේ මහ සෝලි වැටෙන්නේ කාටද කියාපන්. කාටද? කාටද? උඹටනේ මට? නේ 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 නේ. ගුරන්ඩි රැලත්තන්ටනේ ගුරන්ඩිලත්තු ගානර ලිස්සලා ගොයි කාගේ ඇඟේද ගහන්නේ එක බෝගේ අනේ මේ උඹත් එක්ක කන්න කාලයක් මට නැ මයි යනවා යන්න ආරාජකාරියට අනේ අනේ මලේ ඔහොම ඩිංගිත හිටපන්කෝ මහවාසලින් සෝලි වැටෙන්නේ කාටද කියාපන්කෝ තොට හෑ මට එතකොට මට හෑ උඹට අරූට මූට මේ පිනුපාවන්ට නෙවෙයි පිනුපාවන්ට දන්නවනේ දාන්න බද්ද හරියට පූර්ණේ නැති වුණාම වෙනද ඒකට හගිස්සවන්න කාසි මුතු කබළු මණික් ආභරණ දෙන්න තියෙද්දි දැන් පිනුපාව එව්වා සේරම සූද්දේ දාලා නැහැ දෙපාරක්ම කෙලියනව මහ දවල්ම දැන් ගිය වාරේ දාන්න බද්ද පූර්ණේ කරන්න මුතු මණික් වටිනා දේ සෑම පිනුපාවගේ ගෙදරින්ම එක්කාසු කරලා දුන්නේ නැද්ද බලන් දුන්නනව මමත් කාසි දුන්න මෙදාපාර මොනවයි දෙන්න තියෙන්නේ මහවාසලර දාර රැවුලවාම බෝලේ ඒක නින්න ඒක ලේසි පාසු සෝලියක් වෙයිද බලන් හැබෑව හැබෑව පිනුපාව අන්තසරලා ඉන්නේ බල අන්තසරනේ අන්නේ අසරණ පිනුපාවන්ගේ දුක්ගින්දර නිවන්න අපේ රට නිරාල ඉස්සරහට ආවනේ වෙයි හැබෑට එහෙනම් රටෙන්රාලේ හොරතක්කඩි අල්ලගෙන නැතිනු දේවල් කොහොම හරි හොයලා දෙනවා කියලා පොරොන්දුන පහලියත් ඇ පිනුපාවන්ට ඕන්න හැබෑව හැබෑව පිනුපාව අන්තසරලා ඉන්නේ බල අන්තසරනේ අන්නේ අසරණ පිනුපාවන්ගේ දුක්ගින්දර නිවන්න අපේ රට නිරාල ඉස්සරහට ආවනේ වෙයි හැබෑට එහෙනම්
රටෙන්රාලේ හොර තක්කඩි අල්ලගෙන නැතිනු දේවල් කොහොම හරි හොයලා දෙනවා කියලා පොරොන්දුන පහලියක් තැ පිනුපාවන්ට ඕන්න හැබෑවට ඒක නං අපූර්වයි නෝ හැබෑවට තමයි කඳුරු ගිනිපත් කරපේ උන්ට දඩුවන් ලැබෙයි ඕන්න දන්නවනේ ලෝකරුව රටණියක් කිව්වොත් කිව්වනේ වැ හැබෑටම අපි සුකර්මක දේවානට මේච්චල්ලුණු රටෙන්රාලගේ වාචාරිය බලව හැබෑවට ඒක නං අපූර්වයි නෝ අපූර්වයි තමයි බොල බෝගේ කතාව නං අපූර්වයි බොල මගේ පිනුපාලේ රත් වෙනවා බොල ජවරෝ හැබෑද බොටත් ඕනේ නම් ගොහින් එක්කාසුය මට සුනංගුයි මං යනවා රාජකාරියට අපූර්වයි අපූර්වයි මාත් යනවා එක්කාසු වෙන්න මාත් යනවා හේ දැනගන් අපි රටඩි රාලගේ අනට හේබෑවිච්ච සුකර්මක දෙයියන්ගේ වාචාරිය කොලාව් වාචාරිය හේ හේ සත් සත් ඊයල්ල පනල්ලි ආන්න මහවාසර නිලදරුවන් සීරෝම් පුරැන්ඩිලත් තන්ඩි ගල්මාලිගීට ගොහින් මේ බුරෙන්ඩි ඇත්තලම කුතියල්ල පනල්ලි ආවෙන්න අපි කොහොමත් තෙන්ද හිතාගෙන මයි ආවෙ පුරැන්ඩිලත් තන්න ආවේලාවක් මොලෙච්චෙ වෙන්න හැකි නැබ මොනවා වාසුක නිලධාරිතුමා ඉන්න හිතා ආවෝ අපේ කඳ උර ගිනිබත් වුණා කියලා ආරංචි ඇති නැව හිමින මැනික මොනවා වාසුක නිලධාරිතුමා ඉන්න හිතා මහවාසල නිලධාරුවන්ට ආරක්ෂාව දෙන්න මේ පිනුපාවට බැරි වුණා ඒවට වග උත්තර වෙන්න බැයි මහවාසලට අනේ මන් දන්නේ නැ හා හා අපේ මේ බඩු බාහිරාජ්‍ය කොහෙත් තියාගන්නේ අලුත් මැණිකම අපිට තනක් පෙන්වනවා නම් බඩු බාහිරාජ්‍ය හැබෑව අපි අද ඉඳලා මෙහෙ නවතිනවා චිගාර ඔය ලෝතාලටයි ලන්තරයි කියන හොඳයි අපේ බඩු බාහිරාජ්‍ය අතුරට ගේන්න කියලා එහෙමයි වාසුක නිලධාරිතුමනි එහෙමයි මොනවා මෙහි ඔව් වාසුක නිලධාරිතුමා කියන්නේ ඒක නේවලුත් මැනිකේ අපි මෙහි නවතිනවා මේ කෝවර සුංගියම අද ඉන්නවද ගල් මාලිගේ සුංගි සුංගි නම් මුළුතැන්ගේ ඇති මුළුතැන්ගේ හා පොරුයි ඒවත් දැනගෙන ඉන්න එපැයි හා හා කොමේ ලන්ත කෝකෝ ගණින්නෝව ලෝතාලෙක් ඇතුළට මේ වාසුක නිලධාරිතුමා මුරෙන්ඩි ඇත්තලන් එන කල් ලිංගිත්තත් බුරැන්ඩිලත් තෝයන කන්නවෙ ආවමත් අපි ඉන්නව නෙව මැනිකේ මොකද මහවාසල නිලධරුවන්ගේ රාජකාරියට උදව් කොරන්ට මනාප නැතුවවද්ද අපොයි නැහැ අපොයි නැහැ හා එකනේ නුදුරදිම මේ වෙච්ච දේවල් සොයා බලන්ට මහවාසල පිරික්සුම් හමුදාවෙන් අරු පන්තියක් කෙනවා පිරික්සුම් හමුදාවෙන් ඔව් අපි එතකන් විතරයි මෙහ ඉන්නේ පිරික්සන්ත ඕනේ නැබ මහවාසල නිලධරුවන්ගේ රාජකාරියට බාධ කරනවා කියන්නේ සිපාසු දෙයක් නෙවෙයි නෙවද මැනිකේ එහෙනම් එහෙනම් සත් සත් තිර රචනය සුජීව ක්‍රිෂාන්ත ගමගේ අධ්‍යක්ෂණය හා සංස්කරණය ජානී වසන්තේ රංගනය ගම්පති බුරන්ඩිරාල ලෙසින් කොලිත සේනානායක මායා කුමරිය හෙවත් දේවදාස ලෙසින් ජානී වසන්තේ ජාසියා සහ තාපස්තුමා ලෙසින් හර්ෂ රණසිංහ
වාසුකලසෙ ගයාන් චානක ඉසුරල්ලසෙ අභිෂේක් යසස්ති රන්දෙනිය පිපිලිසෙ සුමේදා සඳරුවනේ ගම්පති බිරිඳ හිමිලාලසෙ දමුලානිද සොයිසා ගම්පති පුතා මීරාලසෙ රමිදු මල්ෂාන් ගම්පති දුව බිනුලසෙ සුරණි විජේවර්ධන ගම්පතිගේ සොහියුරිය රුකීලසෙ සඳමාලි ගුණවර්ධන ගම්පති නිවස පාලක සෙම්බුලසින් අනුරුද්ධ මඩුගල්ල ගම්පති නිවස මුරකරු දදුරලසින් ප්‍රසාද් සඳරුවන් ගම්පති නිවස මෙහෙකාරිය සුංගිලසින් දුලානේ බුදවත්ත ගුරුතුමා සිවරන් ගුරුලසින් මధుරංග ජයසේකර ගුරු බිරිඳ සෙමිනාවලසින් දීපා වැල්හෙනගේ ගුරු දුව පංචසිලසින් මිහාරි මීදුම් සාමිලසින් ලලිත් කුමාර රටඩියාලසින් ප්‍රදීප් දර්ශන රටඩියාගේ දුව සිම්නිලසින් හංසනේ මලවියාරච්චි තිගාරලසින් ඉෂාන් මధుරංග ලෝතාලලසින් මියුරු මොනරවිල ලන්තාලසින් ප්‍රවීන් ඒ නිමාන ලෝකිලසින් ලක්ෂ්මී රාජපක්ෂ වෙදහාමිනේලසින් මංජුලා දිරුක්ෂි ජවරාලසින් ප්‍රභාත් එම් බස්නායක පූර්කිලසින් ලංකා ගලහවල සියහන රේඩියෝ පරේෂණ අංශයේ නිෂ්පාදනයක් සත්සාර සියහන අහස පුරා ඇහෙන ඔබේ හඬ රේඩියෝ ලොව ජනප්‍රියතම අන්තර්ජාල රේඩියෝ සත්කාරය සියහඬ